ආයුබෝවන් ඔයාලා හැම දෙනාටම ජුනි මාසයේ අසුසුම් ප්‍රතිලාභී මුදල් සම්බන්ධයෙන් සුබ ආරංචියක් අරගෙන තමයි අද වීඩියෝ එක ගෙනාවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් හැම දෙනාගෙන්ම පුංචි ඉල්ලීමක් කරන්න තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ හැම පණිවිඩයක්ම හරියට අරගෙන එන මේ channel එකේ subscribe 50,000 සීමාවට යන්න තව subscribe බොහොම පොඩ්ඩයි අවශ්‍ය වෙන්නේ. ඉතින් බලාගෙන ඉන්න හැම දෙනාම අනිවාර්යෙන්ම channel එකට subscribe කරලා එකතු වෙන්න. එතකොට ඉදිරියටත් ඔයාලට මේ වගේ හරිම තොරතුරු ඉක්මනටම අරගෙන ඒමේ හැකියාව ලැබෙනවා. ඉතින් අනිවාර්යෙන් බලන හැම දෙනාම channel එකට එකතු වෙන්න කියලා ආදරයෙන් කරුණාවෙන් ඉල්ලා සිටිනවා. ඉතින් ඔන්න ඔයගොල්ලන්ගේ සුබ ආරංචිය ගැන තමයි දැන් මේ කියන්න හදන්නේ. අසුසුම ප්‍රතිලාභ ලබන ඔයාලගේ ජුනි මාසයට අදාළ අසුසුම් ප්‍රතිලාභී දීමනාව අද දිනේදී බැංකු ගිණුම් වලට වැටීම සිද්ධ වෙනවා. ඉතින් මෙතනදී විශේෂ කාරණයක් ගැන කියන්න ඕනි. මේ විදිහට බැංකු ගිණුම් වලට මුදල් ලැබීම වැටීම සිද්ධ වෙන්නේ අද දවසේදී පළවන අදියරේ කට්ටියන්ට විතරයි. ඉතින් මේ පණිවිඩය මං හිතනවා හැම දෙනාටම වැදගත් වෙයි කියලා. ඉතින් ඔයාගෙත් අසුසුම ආධාර ලබන කට්ටිය ඉන්නවා නම් අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරලා එයාලවත් දැනුවත් කිරීම සිද්ධ කරන්න කියලා මතක් කරනවා. ඉතින් අද හරියටම 18 වෙනිදා. ඉතින් අද ඔන්න පළවන අදියරේ කට්ටියන්ට බැංකු ගිණුම් වලට මුදල් වැටීම සිද්ධ වෙනවා. ඉතින් ඔය විදිහට තමයි විස්තර ලැබිලා තියෙන්නේ. ඉතින් ඔන්න අද ඉඳන් බැංකුවට ගිහිල්ලා මුදල් ලබා ගැනීමේ හැකියාව ඔබලාට තියෙනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වටිනවා නම් ලයික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම විශේෂ කාරණයක් කියන්න ඕනේ දෙවන අදියරේ කට්ටියන්ට මොකද වෙන්නේ කියලා ඊළඟ වීඩියෝ එක තව පැය කිහිපයකින් අරන් එනවා. ඒක බලන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනතුරු හැම දෙනාටම සුබ දවසක්.